Okay guys, ඉතින් සතියක් අපි ඉග්නෝ කරලා ඊට පස්සේ ඇවිල්ලා තියෙනවා. ඉතින් ඇනලයිස් එක අරගෙන සුපුරුදු පරිදි BTC රෙගියුලර් අප්ඩේට් එක අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඉග්නෝ කරේ නෑ ඇත්තටම රෙකෝඩ් කරපු එක මොකක් හරි හේතුවක් නිසා රෙකෝඩ් වෙලා නෑ. ඉතින් ආපහු කරන්න තරම් තිබුණේ නෑ වෙලාවක්. ඉතින් ඒකින්ද ඒක කොහොම හරි අකමැත්තෙන් හරි එවොයිඩ් කරන්න වුණා. රයිට්. ඉතින් අපි නමුත් ඒ වෙනුවට රයිට් ඒ වෙනුවට අපේ දිගටම අපේ ගෲප් එකේ පබ්ලික් එකේ ඉතින් අපි දිගටම ඇනලයිස් ෂෙයා කරනවා. ඉතින් මේක ඇත්තටම මේක තියෙන්නේ අපේ දැනුම බෙදා ගන්නමයි. රයිට්. දැනුම බෙදා ගන්නමයි. මේකේ සමහර වෙලාවට මම এডুকেෂනල් පෝස්ට් දානවා. රයිට්. ඒ වගේම කවුන්ට්ස් දානවා. ඒ වගේම අපි පෝල්ස් කන්ඩක්ට් කරනවා. ඉතින් ඔයගොල්ලන් පේන ඇති. ඉතින් එක පෝල්ස් තියෙනවා අපි කන්ඩක්ට් කරන. ඉතින් තාම ගොඩ දෙනෙක් නෑ. ඉතින් ඒ වුණාට අපි දිගටම කරගෙන යනවා. ඉතින් කට්ටියට ඉන්ට්‍රස්ට් එකක් තියෙනකන් ඉතින් ඔයගොල්ලන් මෙතන පේනවා ඇති. අපි පොල් එක කන්ඩක්ට් කරනවා ඉන්ට්‍රස්ට් එක තියෙන කට්ටිය ඉන්නකම්. රයිට්. ඉතින් එහෙම තමයි මම මේක කරන්නේ. රයිට්. ඉතින් ඇත්තටම ගොඩාක් කට්ටිය නෑ. නමුත් ඉන්න කට්ටිය අවධානයෙන් බලන කට්ටිය ඉන්නවා. මට ඉන්බොක්ස් කරන කට්ටිය එහෙම ඉන්නවා. ඉතින් වීඩියෝ එක කරන්න බැරි වුණොත් මම අනිවාර්යයෙන්ම එතන මොකක්ම හරි කවුන්ට් අප්ඩේට් එකක් දානවා. රයිට්. ඉතින් කතා ගන්න නම් ගොඩක් දේවල් තියෙනවා. ඉතින් නමුත් ඔක්කොම එකට කතා කරලා අවසන් කරන්න බෑ. ඉතින් අපි සිනාරියෝස් 3ක් ගැන කෙටියෙන් කතා කරනවා. රයිට්. සිනාරියෝ 3ක් ගැන බුලිෂ් සිනාරියෝ එක සිනාරියෝ එකයි ආසනාවකට බුලිෂ් එක සිනාරියෝ එකයි සහ බේස් සිනාරියෝ දෙකක්. රයිට්. බේස් සිනාරියෝ දෙකක්. රයිට්. ඉතින් පළවෙනි එක රයිට්. පළවෙනි එක ඉතින් කියන්න ඕන. ඉතින් ඔයගොල්ලන්ට බලපුවම තේරෙයි මේක ඩයගනල් එකක එහෙම නැත්නම් රයිසින් වෙජ් එකක රයිට් තියෙනවා ලක්ෂණයක්. රයිට්. රයිසින් වෙජ් එකක ලක්ෂණයක් තියෙනවා. රයිට්. ඉතින් කවුන්ට් එක මොන වගේද? A B සහ C වේව් එකේ C ඔයගොල්ලෝ දන්නා C වේව් එකේ වේව් පහක් යන්න ඕනේ. ඒ වේව් පහ ඩයගනල් එකකින් ගිය ස්වරූපයක් තමයි පේන්නේ. ඉතින් මම ටිකකට කලින් ඊට කලින් මේකේ ටිකකට කලින් කියන්නේ දවස් දෙකකට විතර කලින් අපි කවුන්ට් මේකේ හදා හිටියා. ඉතින් අපි ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මම එක්ස්පෙක්ට් කරා මේ හරිය රිජෙක්ට් වෙලා පල්ලහැට ඇවිල්ලා ආපහු උඩට ඇවිල්ලා රිජෙක්ට් වෙයි කියලා. ඉතින් දෙවෙනි දවසේ ඇත්තටම ඒ වගේම පල්ලහැට ඇවිල්ලා උඩට ගිහිල්ලා ලොකු රිජෙක්ෂන් එකක් ආවා. රයිට්. ඉතින් ඒ රිජෙක්ෂන් එක ටිකක් පල්ලහැට ආවා සහ එමින් පවතින්නේ තාමත් ඉන්න එක තමයි. රයිට්. ඉතින් ඊට පස්සේ දුන්න ප්‍රෙඩික්ෂන් එකක් කියනවා නම් මෙන්න මේක. රයිට්. ඉතින් හතරවෙනි වේව් එක තාම ඉවර නෑ කියලා හිතලා ඔයගොල්ලන් පේනවා. ඉතින් මෙතන හැම වේව් එකේම ඩයගනල් වේව් එක ASCII හැම වේව් එකක්ම 3න් 3න් ගිහිල්ලා තියෙනවා. රයිට්. 3යි 2 එක කොහොමත් 3යි. රයිට්. 3 එක 1 2 3 3යි. ඊට පස්සේ 4 එක කොහොමත් 3යි. 5th එක තව එන්න තියෙනවා කියන එක තමයි මගේ මතය. නමුත් මේ අගෝස්තු 17 රයිට්. ඉතින් මම මෙතන තමයි ට්‍රෙන්ඩ් ලයින් එක ගහලා තිබුණේ මෙන්න මෙහෙම ලෝස් අල්ලලා. නමුත් ඔයගලන්ට පේන ට්‍රෙන්ඩ් ලයින් එක කඩලා ඇවිල්ලා තියෙනවා. රයිට්. ඉතින් මේක ගොඩක් වෙලාවට මට හිතෙන්නේ ෆේක් අවුට් එකක් කියලා. රයිට්. ගොඩක් වෙලාවට මට ෆේක් අවුට් එකක් කියලා හිතෙන්නේ. එතන මේක අප් වුණාට පස්සේ මට පුළුවන් ට්‍රෙන්ඩ් ලයින් එක මෙතනට ගන්න. රයිට්. ඉතින් එතකන් අපි මොකුත් වෙනස් කරන්න යන්නේ. රයිට්. ඉතින් මම දුන්න ප්‍රෙඩික්ෂන් එක ගැන කතා කරා. ඉතින් මේක තමයි බුලිෂ් බෙරිෂ් එක කවුන්ට් එකක්. රයිට්. ඉතින් මේක ප්ලේ අවුට් වුණොත් ඉතින් මෙන්න මේ ලෝ එක කඩනවා අපි. රයිට්. එහෙම නැත්නම් අපි 17595 කියන ලෝ එක අනිවාර්යයෙන්ම කඩනවා. ගොඩාක් වෙලාවට වේව් තුනක ෆෝමේෂන් එකකින් තමයි එයි කියලා මට හිතෙන්නේ. මොකද අපේ මුලින්දම අපි කතා කරගෙන ආවා මේ කවුන්ට් එක මුලින්දම අපි කතා කරගෙන ආවා. මේක නෙමෙයි මම හිතන්නේ මේකේ. රයිට්. ඉතින් මුලින්දම කතා කරගෙන ආවා හැම
වේව් එකකම වේව් 3ක ෆෝමේෂන් එකක් තිබුණේ right වේව් 3ක ෆෝමේෂන් එකක් තිබුණේ මම හිතන්නේ මාස ගානක තිස්සේ අපි කතා කරගෙන යනවා නේද right ඒ වේව් 3ක ෆෝමේෂන් එක මෙතනත් right මම එක්ස්පෙක්ට් කරනවා වේව් 3කින් ෆෝමේෂන් එකකින් ෆිෆ්ත් එක ඉවර වෙන්න right ඉතින් ඒක තමයි මම මෙතන ඇඳලා තියෙන්නේ නිකන් zigzag එකක ඉන්ටර්නෙට් එක හරිම හොඳයි right zigzag එකක ෆෝමේෂන් එකක් ඇඳලා තියෙන්නේ right වේව් 3කින් ඉවරයි කියලා right ඉතින් පළවෙනි bearish scenario එක right ඊට පස්සේ count එක ABC කියන count එක right ඉතින් කෙනෙක්ට මේ count කරන්න පුළුවන් WXY කියලා right AB right ABC නැත්නම් WI ABC මෙතන ඉවර වුණා කියලා right C එක මොකද මෙතන වේව් පහක් ගිහිල්ලා තියෙනවා පැහැදිලිව right අන්නතර 1 2 3 4 5 right එහෙනම් වේව් පහක් ගිහිල්ලා තියෙනවා right ඉතින් කෙනෙක්ට කියන්න පුළුවන් මේ වේව් කවුන්ට් එක හරි කියලා right ඉතින් WX ඊට පස්සේ ආපහු WXY එකක් ගිහිල්ලා තියෙනවා Y එක ඇතුලේ right ඉතින් මේකත් equal valid right ඉතින් ඔයගොල්ලෝ count කරන විදිය අනුව right ඊට පස්සේ එකම එක scenario එකයි තියෙන්නේ අපිට bearish bullish එකම එක scenario එකයි තියෙන්නේ ඒ මොකද්ද scenario එක අපේ මේ 1 2 සහ 1 2 කියන scenario එක right ඉතින් මේක play out වුණොත් ඉතින් අපේ ගොඩාක් කාලයකට මම හිතන්නේ මෙන්න මේ වගේ levels දකි කියලා 20k වගේ levels දකි කියලා මම හිතන්නේ මොකද මේ 1 2 1 2 එකක් longer 4 hour වගේ එහෙම නැත්නම් day chart එකක හැදෙනවා කියන්නේ ඉතින් ඒක ඊළඟ wave එක හරියම impulsive wave එකක් වෙනවා ඉතින් ඒකෙන් හින්දා මම හිතන්නේ මේක අපි ගොඩ කාලයකට 20 වගේ 20000 වගේ දකින්න එකක් නෑ මේක play out වුණොත් right ඉතින් හැම අපි හිතමු මේක play out නොවෙන්න කියලා මොකද ගොඩාක් ස්පොට් දාපු නැති කට්ටිය එහෙම මම හිතන්නේ ඉන්නවා දැනටත් ඉතින් මේක හරිම සරලයි ඉතින් මේ තියෙන 1 2 දෙකක් right 1 2 දෙකක් ඉතින් ඔයගොල්ලෝ දන්න 1 2 වලට පස්සේ හරිනම් third wave එක යන්න ඕනේ right නමුත් third wave එක යන්නේ නැතුව ආපහු wave පහක් ගිහිල්ලා right කොට wave පහක් ගිහිල්ලා ආපහු original wave 1 එකටම උඩට මේ original wave 1 එක මේක right ඒ උඩටම ආපහු retrace වෙනවා right ආපහු retrace වෙනවා එතකොට තමයි 1 2 ආපහු 1 2 එකක් හැදෙන්නේ right ඉතින් මේක invalidation point එකක් තියෙනවා හැබැයි math එකදී මම දැක්කා ප්‍රසිද්ධ YouTuber දෙන්නෙක් විතර කතා කරන invalidation point එක මේ 1 2 එක දෙවෙනි 1 2 එක මේ 2 එකත් කඩාගෙන එන්න පුළුවන් කියලා right මම හිතන්නේ තාම ඒක තීරණයකට ඇවිල්ලා නැහැ හැබැයි එහෙම කතාවක් යනවා මම දැකලා තියෙනවා right ඉතින් මටත් වඩා හොඳ ඇනලයිස්ලා ඉන්නවා ඉතින් මමත් ෆලෝ කරන කට්ටිය ඉන්නවා right ඉතින් ඒ දැකපු එකක් තමයි මම කිව්වේ මේ 2 එක major wave count එකේ 2 එක equal loss හෝ pass කරගෙන යන්න පුළුවන් නමුත් මේක pass කරන් යන්න බෑ කියන මතයක් දැන් ගොඩ නගාගෙන එනවා ඉතින් ඒකේ updates කොහොමද දන්නේ ඉතින් අපි classic rules වලට හිටියොත් ඉතින් invalidation point එකක් මෙතන තියෙනවා right invalidation point එක right ඒක කියන්නේ 2 එක 1 to 1 එකක් වෙන්න මෙතන කැඩුනොත් එහෙනම් මෙතන equal loss හරි වුණොත් එහෙම මේක invalidation එකක් වෙනවා right එතකොට දැන් ඔයගලන් පේනවාද මේක 1 to 1 count එක right මේක 1 to 1 count එක right ඊට අමතරව අපි මේ කතා WXY එක කතා කරා ඊට පස්සේ මේක කතා කරා ABC එක C එකේ diagonal එක right ඉතින් මේකේ පොදු ලක්ෂණය තමයි ඔයගොල්ලෝ මේක මෙහෙම තිබ්බත් right මේක මෙහෙම තිබ්බත් අනිවාර්යයෙන්ම මොකක් හරි වෙනසක් වෙන්න කලින් මෙන්න මේ trend line එක කඩන්න ඕනේ කියන එක right මෙන්න මේ trend line එක කඩන්න ඕනේ මොකද මේක trend line එක කඩන්න ඕනේ කියන එකේ තේරුම අපිට මෙහෙම ගිහිල්ලා මෙහෙම එන්න බෑ කියන එක නෙමෙයි right ඔන්නම එන්න බෑ කියන එක නෙමෙයි අපිට එහෙම එන්න පුළුවන් right එහෙම එන්න පුළුවන් ඒකින්ද නමුත්
ඕවරෝල් පික්චර් එක තියෙන්නේ මොකක්ම හරි වෙනසක් වෙන්න කලින් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක කඩන්න ඕනි කියන එක රයිට් මෙහෙම රිසීව් වෙනවට වඩා රයිට් ඉතින් සිනාරියෝ තුනේම පොදු ලක්ෂණය තමයි ඒක රයිට් ඉතින් ඒකින්ද 1 එක ප්ලේ අවුට් වුණත් ඉතින් පොඩි හරි ඩිප් එකක් තියෙයි ගන්න පුළුවන් තැනකින් රයිට් ඉතින් මෙතනදී අපිට වෙන්න ඕනේ හරිම සිම්පල් දෙයක් ABC එකක් තමයි එන්න ඕනේ වෙජ් එක මේ වෙජ් එක කඩාගන්න රයිට් ඉතින් අනිත් සිනාරියෝ වල වෙන්න ඕනේ දේ තමයි අපිට වේව් පහක් එන්න ඕනේ යම් තාක් දුරකට වේව් පහක් එන්න ඕනේ රිසීව් වෙන්න කවුද මේ කිව්වේ රයිට් එන්න එක තමයි අනිත් සිනාරියෝ එක රයිට් ඉතින් අපි බලමු ඒ කොයි සිනාරියෝ එක ප්ලේ අවුට් වෙයිද කියලා රයිට් ඉතින් මම පර්සනලි කැමති දේ තමයි මේ සිනාරියෝ 1-2 සිනාරියෝ එක ප්ලේ අවුට් වෙන්නේ නැතුව මෙන්න මේ සිනාරියෝ එක ප්ලේ අවුට් වෙන්න කියන එක තමයි මම පර්සනලි කැමති රයිට් මොකද තව එක එතකොට අපිට තව එක ඩිප් එකක් තියෙනවා ස්පොට් බයි කරන්න රයිට් ඒ හැම ඩිප් එකක්ම අවස්ථාවක් අපේ ස්පොට් එකක් බයි කරන්න රයිට් ඉතින් මේක තමයි මට අද ඇනලයිස් එකෙන් කියන්න ඕනි වුණේ ඉතින් අද ඇනලයිස් එක පොඩ්ඩක් කෙටි වෙනවා තව එක දෙයක් ඇඩ් කරන්න ඕනි මට දැන් ෂෝට් ටයිම් ෆ්‍රේම් රයිට් ෂෝට් ටයිම් ෆ්‍රේම් ගැන කතා කරද්දී දැන් කෙනෙක්ට කියන්න පුළුවන් දේ තමයි මෙන්න මේක කැඩුනද රයිට් මෙන්න මේක කැඩිලා දැන් මේක පල්ලහැට යන වේව් එකද කියලා රයිට් යන වේව් එකද කියලා රයිට් නමුත් ඔයගොල්ලෝ දන්නවත් මාකට් එකේ හැම කොයින් එකක්ම බිට්කොයින් එක පොඩි හරි සම්බන්ධයක් තියෙනවා රයිට් පොඩි හරි සම්බන්ධයක් තියෙනවා රයිට් එතකොට ඔයගොල්ලෝ හිතන්න උදාහරණයක් විදිහට වෙන කොයින් එකක head and shoulder එකක් right head and shoulder එක ෆෝම් වෙලා තියෙනවා right head and shoulder එක ෆෝම් වෙලා තියෙනවා ඔන්නම right ඔන්නම ෆෝම් වෙලා තියෙනවා ඉතින් මේ head and shoulder එක ෆෝම් වෙලා තියෙද්දී සාමාන්‍ය BTC එක යන්න බෑ උඩට right BTC එක යන්න බෑ උඩට right ඉතින් අනිත් පැත්තත් ඒ වගේ BTC එකේ head and shoulder එක ෆෝම් වෙලා තියෙද්දී අනිත් කොයින් යන්න තියෙන සම්භාවිතාවය හරිම අඩුයි right ඒක ගොඩක් වෙලාට නියතියක් විදියට ක්‍රියාත්මක කරන හැබැයි එක්සෙප්ෂන් තියෙනවා right එක්සෙප්ෂන් තියෙනවා right ඉතින් ඒකින්ද අපි මේක මෙහෙමම තියෙද්දි අපි යනවා ADA වලට right එහෙම නැත්නම් කාදානෝ අදා right ඉතින් ඒකේ ඔයගොල්ලන්ට බලපුවම පේනවා ඒකේ තියෙන ෆෝමේෂන් එක මේක ගොඩක් වෙලාවට ඒකත් වෙජ් එකකට එහෙම නැත්නම් ඩයගනල් එකකට සමානයි right ඒතකොට ඩයගනල් එකේ මේ අපි වේව් කවුන්ට් එක හරිනම් right මේ වේව් කවුන්ට් එක හරිනම් ඕගොල්ලන්ට බලන්න මේක ෆෝර්ත් වේව් එක right එතකොට තව එක වේව් එකක් යන්න තියෙනවා නේද තව එක වේව් එකක් ගොඩක් වෙලාවට right 3 wave formation එකකින් යන්න ඉඩ තියෙනවා ඔන්න ඔය වගේ right එතකොට දැන් තව එක වේව් එකක් AD එකේ ගන්න ඉඩ තියෙනවා right මෙතන ඉඳලා මෙතනට අපි බලමු නිකන් සෙක්කවින් අපි හිතමු ට්‍රංකේට් වුණා කියලා තර්ඩ් එකත් එක්ක right ඒක සීට 11ක් යන්න ඉඩ තියෙනවා right සීට 11ක් යන්න නම් අඩුම ගානේ BTC right අපි දර BTC එකට යනවා right සීට 11ක් යන්න නම් ADA BTC මේ සීට 11ක් යන්න නම් අඩුම ගානේ BTC 5%ක්වත් පම්ප් කරන්න ඕනේ නේ 5%ක්වත් පම්ප් කරන්න ඕනේ ADA එක 11ක් යන්න right ඉතින් එතකොට අපිට හිතන්න පුළුවන් right මේක මේ ට්‍රෙන්ඩ් ලයින් එක right ට්‍රෙන්ඩ් ලයින් එක කඩාගෙන ආවා right නමුත් ADA වගේ හොඳ කොයින් බලද්දි තව එක වේව් එකක් යන්න තියෙනවා තව එක වේව් එකක් යන්න තියෙනවා එතකොට මම මගේ approach එක තමයි මම හිතනවා මේක ගොඩක් වෙලාවට ෆේක් අවුට් එකක් කියලා ගොඩක් වෙලාවට ෆේක් අවුට් එකක් කියලා හිතනවා right අපි අනිත් සිනාරියෝ එක ලෝඩ් කරගමු right ගොඩක් වෙලාවට ෆේක් අවුට් එකක් කියලා හිතනවා. ඒතකොට දැනට මම ට්‍රෙන්ඩ් ලයින් එක මෙහෙම තියාගෙන ඉන්නවා right මොකද මෙහෙමත් වෙන්න පුළුවන් right මෙහෙම වැදිලා ඔන්නම ඩවුන් වෙන්න පුළුවන් right ඉතින් ඒකින්ද මම කැඩුන් ට්‍රෙන්ඩ් ලයින් එක තාම තියාගෙන ඉන්නවා මේ ට්‍රෙන්ඩ් ලයින් එකේ උඩට ඔන්නම කැන්ඩල් එකක් ක්ලෝස් වෙනකම් right
ඊට පස්සේ මට පුළුවන් ට්‍රෙන්ඩ් ලයින් එක රයිට් මෙතෙන්ට ගන්න රයිට් ඔන්න ගන්න තියෙනවා 4 එක. දැනට කියන්න තියෙන දේ තමයි ට්‍රෙන්ඩ් ලයින් එක කැඩුවට රයිට් ට්‍රෙන්ඩ් ලයින් එක කැඩුවට මෙන්න මේ වේව් එකේ මට ඉම්පල්ස් ගතියක් පේන්නේ නැහැ. රයිට් ඉම්පල්සිව් ගතියක් පේන්නේ නැහැ. ඉතින් ඒකින්ද ඒකත් එක හේතුවක් මම මේක ෆේක් අවුට් එකක් කියලා හිතන්න. රයිට් ඉතින් මම හරි හෝ වැරදි වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අපි හැම වෙලේම කතා කරන්නේ කිසිම ඇනලයිස් එකක් 100% සාර්ථක නැහැ. සහ මම හැම වෙලේම කියන දේ තමයි chart එකේ ඕගොල්ලන්ගේ වටේ ඉන්න හැම කෙනාම කිව්වත් මේක හරිම බෙරිෂ් මේක දැන් කඩාගෙන වැටේ ලොකු ඩිප් එකකට යයි ලොකු කඩාගෙන වැටිල්ලක් වැටේ එහෙම කියලා කොයි කවුරු කිව්වත් ඔයාට පේනවා නම් මේක ඇතුලේ bullish evidence right bullish evidence පේනවා නම් ඔයාට හොඳ pattern එකක් double bottom වගේ pattern එකක් ඒ වගේ flat pattern එකක් right එන්නේ ඒ වගේ හොඳ bullish evidence පේනවා නම් ඒකත් එක්කම ඉන්න ඒකත් එක්කම ඉන්න ඕනි. එහෙම වුණොත් තමයි අනිවාර්යෙන්ම හොඳ ට්‍රේඩර් කෙනෙක් වෙන්නේ. right හොඳ ට්‍රේඩින් මං කියන්නේ මම හොඳ ට්‍රේඩර් කෙනෙක් කියලා මම තාම හිතන්නේ මම තාම ළඟටවත් ඇවිල්ලා නැතුව ඇති. right ඉතින් නමුත් මම මගේ පුරුද්ද තමයි કોઈ කවුරු බුලිෂ් කවුරු බේස් කරන් මම මගේ මතේ ගොඩාක් වෙලාවට එල්බගෙන ඉන්නවා. right ගොඩාක් වෙලාවට එල්බගෙන ඉන්න. ඉතින් එහෙම එල්බගෙන ඉඳලා සාතක වෙච්ච ඕන තරම් තියෙනවා. right ඉතින් ඒකයි මම කියන්නේ කවුරු මොනාකවත් තමුන්ට තේරෙනවා රයිට් මේක මෙතනින් අප් වෙනවා කියලා ඒක අප් වෙනවම තමයි රයිට් දවසක් දෙකක් වැරදි වුණ පළියට මම මේක මං හිතන්නේ අරන්තත් කියලා දෙනවා මගේ මේ channel එකේ දවසක් දෙකක් ඔයාලට වැරදුණු පළියට ඒකෙන් තීරණය කරන්න ඔයා පාවිච්චි කරන සම්පූර්ණ මෙතඩ් එක වැරදි කියලා රයිට් උදාහරණයක් විදිහට දවසක් දෙකක් ඔයාලට එලියට් වැරදුන පළියට ඒකෙන් කියන්නේ නැහැ ඔයාගේ එලියට් සම්පූර්ණ වැරදි කියලා ඔයා කවුන්ට් එක ගන්න ඉතින් සම්පූර්ණ වැරදි කියලා ඒකෙන් අදහස් වෙන්නේ නැහැ රයිට් ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලෝ පැටර්න් වලින් ඇනලයිස් කරනවා එතකොට ඉන්ඩිකේටර්ස් දාගෙන ඇනලයිස් කරනවා දවසක් දෙකක් වැරදුන පළියට ඒක අතාරින්න එපා එකම එල්ලීගෙන ඉන්න රයිට් මොකද කන්සිස්ටන්සි කියන එක තමා වැදගත් right හැම වෙලේම එකම මෙතඩ් එකම පාවිච්චි කරන්න මේලා මට බූස්ට් කියපු හොඳ කතාවක් මතක් වුණා එක පාරක් ඒ කියන්නේ එක ෂොට් එකක් right එක ෂොට් එකක් ඒ කියන්නේ ෂොට් ගණනාවක් දන්න කෙනාට වඩා එක ෂොට් එකක් 10 පාරක් හෝ 100 පාරක් ප්‍රැක්ටිස් කරන එක්කෙනා හරිම බලවත් right එයා හරිම ඩේන්ජරස් වෙන්න පුළුවන් right එන්නේ ඒ වගේ අදහසක් තියෙන කතාවක් බූස්ලි කියලා දෙනවා right ෂොට් 1000ක් දන්න කෙනාට වඩා එක ෂොට් එකක් 1000ක් පාරක් ප්‍රැක්ටිස් කරන එක්කෙනා ගොඩාක් බහැන වෙන්න පුළුවන් right ඉතින් ඒ වගේ තමයි ඕගොල්ලෝ එක දවසක් වැරදුනා කියලා ඒ ක්‍රමය අතාරින්න නැතුව දිගටම ඒක කරගෙන ගියොත් ඒ දවසක ඒක ඒ ඔයා තරම් ඒ තියරි එකට කවුරු ඔයා තරම් එක්ස්පර්ට් කෙනෙක් නැති වෙනවා right ඉතින් ඒක තමයි අපි අපේ YouTube channel එකේ හැම වෙලෙම කියන්නේ right ඒකින්ද අපි බලමු කොච්චර දුරට සාර්ථක වෙයිද කියලා. ඉතින් දැනට නම් මට හිතෙන්නේ මේක මොකක්ද මේ ෆේක් අවුට් එකක් කියලා right ඉතින් මේ වගේම වීඩියෝස් ඉස්සරහට එනවා අපි බලමු මොකද වෙන්නේ කියලා ඉස්සරහට අනිත් regular analyze වලින් right දැනට මේ analyze එකෙන් ගිහිල්ලා ඉන්න ඉතින් සතියක් skip කරන්න උනා ඒක ඇත්තටම සමා වෙන්න ඕනේ සතියක් skip කරන්න උනාට අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ ඉස්සරහට regular update එක regular විදිහටම තියාගන්න අපි බලමු right ඉතින් එහෙනම් බොහොම ස්තුතියි